සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ටිකක් interesting topic එකක්. ඒ තමයි සාමාන්‍යයෙන් අපි Adobe Premiere වල වැඩ කරද්දී ඔයාලා හැමෝම දන්න කාරණයක් තමයි අපි project එකක් export කරද්දී අපේ Premiere එක සම්පූර්ණයෙන්ම lock වෙනවා. ඒ කියන්නේ අපිට තව project එකක් කිරීමේ හැකියාවක් නැහැ. මොකද exporting එක process වෙන නිසා. හැබැයි DaVinci Resolve වල අපිට DaVinci Resolve software එකේම inbuilt දීලා තියෙන option එකක් අපිට පුළුවන් අපේ project එක queue එකකට දාන්න. ඒ කියන්නේ polymer එකට දාන්න. දාලා අපිට පුළුවන් project කිහිපයක් rendering වෙන්න දාලා අපේ සුපුරුදු පරිදිම තවත් project එකක තවත් timeline එකක වැඩ කරගෙන යන්න. ඉතින් Premiere වල එහෙම option එකක් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ software එකේ inbuilt. හැබැයි අපිට මේක ගොඩක් පහසුවෙන් use කරන්න පුළුවන් Adobe Media Encoder කියන Adobe ළඟම තියෙන අනිත් software එක පාවිච්චි කරලා. ඉතින් අද කතා කරන්නේ කොහොමද Adobe Premiere වලින් එක project එකක් නැත්නම් project කිහිපයක් render වෙන්න queue එකට දාලා අපි සුපුරුදු පරිදිම තවත් අලුත් project එකක නැත්නම් අලුත් timeline එකක වැඩ කරන්නේ කොහොමද කියලා. හරි මම මේ විදිහට Adobe Premiere software එක open කරගෙන තියෙනවා. ඉතින් මම දැනටමත් timeline එකේ project එකක් open කරගෙන ඉන්නේ මම කලින් කරපු. ඉතින් ඔයාලට media encoder එක use කරන්න කලින් පුංචි දේවල් ටිකක් මම ඔයාලට කියන්නම්. ඔයා Adobe Premiere මොන version එකද use කරන්නේ? example එකක් විදිහට අපි හිතමු 2019, 2020 නැත්නම් 2022 වගේ versions use කරනවා නම් ඒ අදාළ version එකේම Adobe Encoder software එක ඔයාගේ machine එකේ install වෙලා තියෙන්න ඕනේ. උදාහරණයක් විදිහට මම use කරන්නේ Adobe Premiere 2022. ඔයාලට පේනවා ඇති මෙතන version එක 2022 තියෙන්නේ. ඒ වගේම media encoder එකත් මම use කරන්නේ 2022. හැබැයි ඔයා මෙතන Premiere 2022 use කළා. ඔයාගේ media encoder එක තියෙන්නේ 2021 හරි 2019 හරි පරණ version එකක් නම් මේ වැඩේ සාර්ථක වෙන්නේ නැහැ. ඔයාට සිද්ධ වෙනවා Adobe Premiere සහ media encoder කියන දෙකම එකම year එකේ තියෙන softwares install කරගන්න. මට නම් මේ ප්‍රශ්නේ එන්නේ නැහැ. මොකද මගේ Premiere සහ media encoder එක දෙකම same year එකේ තමයි තියෙන්නේ. හරි normally අපි Adobe Premiere වල project එකක් export කරන්නේ මෙන්න මේ විදිහට in point එකක් දාගන්නවා. ඒ වගේම අපේ project එකේ අවසානයේට ඇවිල්ලා out point එකක් දාගන්නවා. ඒ වගේම අපි හිතමු මට මෙන්න මේ project එක වෙනම export වෙන්න ඕන. ඒ වගේම මෙන්න මේක වෙනම export වෙන්න ඕනි කියලා. සාමාන්‍ය සම්ප්‍රදාය අනුව නම් අපිට සිද්ධ වෙනවා Premiere එකේ මේ project එක export කරලා ඉවර වෙනකන් ඉඳලා මෙතනට in out point එකක් දාගෙන මේක වෙනම export කරන්න. හැබැයි අපි media encoder use කරද්දී අපිට හැකියාව තියෙනවා මේ project දෙකම වෙනම export වෙන්න දාන්න එකවරම. හරි අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. ඉතින් මේ විදිහට in out point දාගෙන අපි කරන්නේ මුලින්ම control M press කරන එක. ඒක තමයි export window shortcut එක. මොකක්ද shortcut එක? Control M. ඉතින් ඔයා Adobe Premiere නෙමේ ඕනම software එකක් පාවිච්චි කරද්දී පුළුවන් තරම් try කරන්න menus වලට යන්න නැතුව shortcuts use කරන්න. මොකද ඒක ඔයාගේ වැඩේ 10 ගුණයකින් විතර speed කරන්න ලොකු හේතුවක් වෙනවා. හරි normal අපේ Premiere export window එක මේක. මම මේ export window එක ගැන in detail කතා කරන්න යන්නේ නැහැ. මොකද මම දැනටමත් episode එකක් ඔයාලට දීලා තියෙන්නේ මේ ගැන සම්පූර්ණයෙන් කතා කරන. ඉතින් ඔයාලගේ screen එකේ දකුණු අත පැත්තෙන් card එකක් මේ මොහොතේ අපි වෙයි. ඒක select කරලා ඔයාලට හැකියාව තියෙනවා exporting ගැන full episode එක බලන්න. හරි මෙතන අපි normally H.264 ඒ වගේම අපි මෙතන high bit rate තෝරලා ඊට පස්සේ හැම setting එකක්ම හදාගෙන අපි කරන්නේ normally මෙතන export කියන option එක press කරන එක. export කියන එක press කරාම මම කලින් කිව්වා වගේම අපිට Premiere වල නැවත වැඩ කරන්න බෑ. Premiere එක සම්පූර්ණයෙන්ම lock වෙනවා. ඉතින් මේක නැතුව වාට කරන්න තියෙන්නේ මෙතන පේනවද queue කියලා option එකක් තියෙනවා. මේ option එක press කරන්න. ප්‍රෙස් කරාට පස්සේ ඔයාලට මේ විදිහේ loading screen එකක් එනවා බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති දැන් මගේ media encoder එක open වුණා. මෙතනදී use කරන technology එක තමයි Adobe Dynamic Link කියන technology එක. මේකෙදි ප්‍රධාන වශයෙන්ම වෙන්නේ software දෙකක්. ඒ කියන්නේ Adobe ආයතනයේම software දෙකක් හෝ කිහිපයක් එකට link කරලා අපිට වැඩ කිරීමේ හැකියාව තියෙනවා. example එකක් විදිහට අපිට පුළුවන් audition එකකින් voice එකක් fine tune කරලා ඒක අපේ Premiere project එකට software through
ට්‍රාන්ස්ෆර් කරගන්න. ඒ කියන්නේ අපිට ඒක එක්ස්පෝර්ට් කරලා නැවත Premiere එකට ඇදලා දාන්න අවශ්‍ය නැහැ. software එක විසින්ම Premiere එකට send කරන්න පුළුවන්. ඒ වගේම තමයි Adobe Media Encoder එක වට Premiere වලට විතරක් නෙමෙයි use කරන්න පුළුවන්. ඔයා Adobe After Effects use කරනවා නම් After Effects තුලදී අපි ෆයිල් එකක් එක්ස්පෝර්ට් කරද්දී ඔයාලා හැමෝම දන්නවා ෆයිල් එකේ capacity එක ඉතාමත් වැඩි capacity එකක් එන්නේ. අපිට ඒකට solution එකක් විදිහට පුළුවන් Media Encoder එක use කරලා normal capacity එකකට අපේ ෆයිල් එක එක්ස්පෝර්ට් කරගන්න සහ ස්පීඩ් අප් කරගන්න. Media Encoder එක ගැන ලොකුවට කතා කරන්න දේවල් නැහැ. ඉතින් සරල software එකක් අපිට ඉතාමත් පහසුවෙන් මේක use කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති අපි Adobe Premiere වලින් queue කරපු project එක මෙන්න මෙතනට ඇවිල්ලා තියෙනවා. Sequence 5 කියලා title එක තියෙනවා. හරි. ඊට පස්සේ ඔයා කල්පනා කරනවා ඇති කොහොමද මේ project එකේ settings හදාගන්නේ. ඒකට සරල දෙයක් ඔයාලට කරන්න තියෙන්නේ. මෙන්න මෙතන drop down එක select කරලා ඔයාලට හැකියාව තියෙනවා. මේක H.264 ද නැත්නම් වෙන format එකක්ද මේක audio එක විතරක් export වෙන්න ඕනද මේ හැම එකක්ම ඔයාලට මෙතනින් තෝරලා දෙන්න පුළුවන්. උදාහරණයක් ඔයාලට පේනවා ඇති MP3 කියන format එක තියෙනවා. MP3 දුන්නාට පස්සේ අපේ project එක සම්පූර්ණයෙන්ම MP3 audio එකක් විදිහට තමයි export වෙන්නේ. ඉතින් මට ඕනේ මෙතන H.264 කියන codec එක. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති match source high bitrate කියන option එක තියෙනවා. මම මේක select කරනවා. මේක select කරාට පස්සේ ඔයාලට මේ window එක හොඳටම පුරුදුයි. මේක තමයි අපිට Adobe Premiere වල normal export window එක විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් සරලවම ඔයාලට මෙතනින් codec එක තෝරන්න පුළුවන් නැවතත් H.264 කියන එක. ඒ වගේම match source high bitrate කියන එක මම තෝරලා තියෙන්නේ. ඊට අමතරව අපිට පුළුවන් මෙතන output name කියන එක select කරලා අපේ location එක decide කරන්න. මම මෙතන sample කියන එකට දෙනවා. අපි S1 කියලා දෙමු. හරි. save කරනවා. ඊට පස්සේ අපිට සුපුරුදු පරිදිම මෙතන audio එක අපිට check කරගන්න පුළුවන්. අපිට audio quality එක මොකක්ද ඕනි කියලා මම මේ ගැන in detail කතා කරන්න යන්නේ නැහැ. ඒ වගේම වීඩියෝ එකේ මම පහතට යනවා මෙන්න මේ විදිහට. ඔයාලට පේනවා ඇති performance mode එක තියෙන hardware encoding. අනිවාර්යෙන්ම hardware encoding දාන්න. එතකොට අපේ hardware acceleration එක අරගෙන මේ export එක අපිට fastly කරගන්න පුළුවන්. ඊට අමතරව මම මේ විදිහට පහතට scroll කරනවා. scroll කරාට පස්සේ ඔයාලට මෙතන bitrate එක බලා ගන්න පුළුවන්. මම YouTube එකට මේක export කරන නිසා මම මෙතන bitrate එක 16ක් දෙනවා. හරි. ඊට පස්සේ මම මෙතන කිසිම setting එකක් වෙනස් කරන්නේ නැහැ. මෙතන window එක okay කරගන්නවා. okay කරගෙන සරලවම ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙතන play කියන button එක press කරන්න. මම මෙතන play කියන එක press කරනවා. ඊට පස්සේ ඔයාට පේනවා ඇති අපේ එක analyze වෙන මුලින්ම project එක මෙන්න මේ පහත area එකෙන් ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ project එක export වෙන්න පටන් ගන්නවා. ඉතින් media encoder එකෙන් export කරද්දි තවත් තියෙන වාසියක් තමයි අපිට අපේ project එකේ preview එකක් මෙතනින් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ අපේ මොන frame එකද මොන part එකද export වෙන්නේ කියලා අපිට මෙතන preview එකක් පෙන්නනවා. ඒ වගේම තමයි මෙතනදී තව පුංචි වාසියක් තියෙනවා. අපි හිතමු මේ වීඩියෝ එකේ මැදදී යම්කිසි error එකක් තිබ්බා කියලා clip එකක් missing වෙලා හැම. එතකොට අපිට මේ preview එක යන නිසා අපිට note down වෙනවා මෙතන error එකක් තියෙනවා. මේක ටක් ගාලා close කරලා අපේ error එක fix කරන්න ඕනේ කියලා. ඒ වගේම තමයි ඔයාලට මෙතන progress bar එකක් බලා ගන්න පුළුවන්. මේක 100%ක් ගියහම තමයි සම්පූර්ණයෙන්ම export එක වෙලා ඉවර වෙන්නේ. ඒ වගේම අපේ export එකට අදාළ path එක ඒ වගේම අනිත් details උත් මෙතන බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි මේ project එක වෙන අතරතුරේ අපිට හැකියාව තියෙනවා මේක minimize කරා නැවතත් අපේ Adobe Premiere software එකට ගිහිල්ලා අපේ සුපුරුදු වැඩ කටයුත්ත කරන්න. අපිට edit එකක් තියෙනවා නම් නැවත ඒක continue කරන්න පුළුවන්. අලුත් project එකක් හදා ගන්න පුළුවන්. මේ දේවල් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ විදිහට multitasking වැඩක් කරද්දී ඔයාගේ computer එකේ performance අතිශය වැදගත් වෙනවා. දැන් මෙතනදී මගේ export එක වෙන ගමන් මට මෙතන project එකක් edit කරන්න අවශ්‍ය නම් ඔයාගේ computer එකේ performance අනිවාර්යෙන්ම හොඳ මට්ටමක තියෙන්න ඕන. මොකද Adobe Premiere timeline එකක් වැඩ කරද්දී ඔයා දන්නවා කොච්චර දුරට performance ඕනද කියලා. ඉතින් ඒක නිසා ඒ ගැනත් සැලකිලිමත් වෙන්න. ඉතින් මට හැකියාව තියෙනවා මගේ media encoder එකේ මගේ මෙන්න මේ section එක export වෙන ගමන්ම මට මේ section එක edit කරන්න ඒ වගේම තවත් timeline එකක් create කරගෙන අලුත් project එකකට යන්නත් පුළුවන්. මම තව example එකක් ඔයාලට පෙන්නන්නම්. දැන් මම මෙන්න මේ part එකනේ export වෙන්න දැම්මේ. මට හැකියාව තියෙනවා මේ part එකත් export වෙන්න දාන්න. මම මේ හරිය ඉඳලා පටන් ගන්න. ඊට පස්සේ මම out point එක mark කරනවා O press කරලා ඊට පස්සේ මම නැවතත් control M press කරනවා ඊට පස්සේ මෙතන export නෙවෙයි නැවතත් මම Q කියන option එකට යනවා දැන් ඔයාලට පේනවා ඇති media encoder එක open වුණා මේ තියෙන අපි කලින් add කරපු project එක ඒ වගේම තමයි මේ තියෙන අපි දෙවනියට add කරපු project එක ඉතින් අපිට පුළුවන් මේ project එකේ settings හදාගන්න අපි example එකක් විදිහට high bit rate ඒ වගේම අපි ඒකත් sample කියන එකට save කරමු මම
S2 කියලා දෙනවා. හරි ඊට පස්සේ settings හදාගෙන ඔයාලට කරන්න තියෙන්නේ මේ window එකත් okay කරන්න. ඒ settings window එක okay කරාට පස්සේ ඔයාගේ පළවෙනි rendering එක finish වුණාට පස්සේ ඊළඟට මේ render එක automatically වෙන්න පටන් ගන්නවා. ඒ වගේම තමයි ඔයාලට මෙතන පේනවා ඇති ready කියලා option එකක් වෙලා තියෙනවා. ඒ කියන්නේ අනිවාර්යෙන්ම මේක ඉවර වුණාට පස්සේ මේක automaticallyම render වෙන්න පටන් ගන්නවා. ඒ වගේම තමයි මෙතන අපි හිතමු warning වගේ message එකක් ඇවිල්ලා තිබ්බ කියලා. ඒකට reason එක තමයි අපේ timeline එකේ යම්කිසි file missing එකක් තියෙනවා. ඔයාලා හොඳටම දන්නවා ඇති අපි Adobe Premiere open කරද්දී සමහර වෙලාවට අපිට error message එනවා file missing කියලා. ඉතින් ඒ වගේ එකක් තිබ්බොත් තමයි මෙතන warning එකක් වැටෙන්නේ. ඒ වගේම තමයි ඔයාලට හැකියාව තියෙනවා මෙතනින් ඕනම වෙලාවක ඔයාගේ දැනට render වෙන project එකක් select කරලා මෙතනින් stop කරන්න. ඊට පස්සේ මෙතන no කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති project එක stopped කියලා වැටිලා තියෙනවා මෙතන message එකක්. ඒ වගේම තමයි නැවතත් ඔයාලට මේ project එක settings හදන්න වගේ දේවල් මෙතන පෙන්වන්නේ නැහැ. ඔයාලට මෙතන පේනවා ඇති දෙවනියට add කරපු එක custom එක blue color තියෙන්නේ. ඒ කියන්නේ අපිට මේක select කරලා නැවතත් project එකේ settings හදන්න පුළුවන්. හැබැයි මේක hide වෙලා තියෙන්නේ. ඉතින් නැවතත් ඔයාලට මේක export process එකට ගන්න ඕන නම් ඔයාලට කරන්න තියෙන්නේ මේ project එක නැත්තම් මේ sequence එක right click කරන්න. right click කරාට පස්සේ මෙතන reset status කියලා option එකක් තියෙනවා. මේක select කරන්න. නැවතත් ඔයාලට පේනවා ඇති blue color වෙනවා. එතකොට අපිට හැකියාව තියෙනවා custom කියන එක select කරලා නැවතත් අපේ settings ටික හදාගන්න. ඒ වගේම තමයි ඔයා මේ විදිහට queue එකකට දාපු project එකක් නැවත delete කරගන්න ඕන නම් ඔයාට කරන්න තියෙන්නේ අදාළ project එක උඩ right click කරන්න. right click කරාට පස්සේ මෙතන remove කියන option එකෙන් ඔයාට හැකියාව තියෙනවා මේක delete කරගන්න. ඒ වගේම තමයි එකම project එකෙන් අපි හිතමු ඔයාට resolution දෙකකින් export කරගන්න ඕන කියලා. එකක් තියෙනවා 4K අනිත් එක ඔයාට 1080p export කරගන්න ඕන. ඉතින් එහෙම වුණොත් ඔයාට හැකියාව තියෙනවා මේ queue එකට එන project එකක් duplicate කරගන්න. නැවතත් ඔයා Premiere එකට ගිහිල්ලා queue දාන්න අවශ්‍ය නැහැ. ඒකට ඔයාට කරන්න තියෙන්නේ මේ අවශ්‍ය කරන project එක right click කරන්න. ඊට පස්සේ මෙතන duplicate කියලා option එකක් බලා ගන්න පුළුවන්. මේක select කරන්න. select කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේක duplicate වෙනවා. ඊට පස්සේ ඔයාලට හැකියාව තියෙනවා මේ duplicate උන එකෙත් වෙනම resolution එකක් හදලා ඒකත් export කරන්න. ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති දැන් මෙතන project තුනක් තියෙනවා. මේ දෙවෙනි project එකේ යටතේ දෙකක් තියෙනවා. ඒ වගේම උඩින් එකක් තියෙනවා. ඉතින් අපි මෙතන play එක ඔබපු ගමන්ම මේක render වෙන්න පටන් ගන්න. ඉතින් අපි හිතමු මේ පළවෙනියට තියෙන project එක ඕන නැහැ කියලා. එහෙම වුණොත් ඔයාලට කරන්න තියෙන්නේ මේක right click කරන්න. right click කරාට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් skip selection කියලා option එකක් තියෙනවා. මේක select කරන්න. එතකොට ඔයාලට පේනවා ඇති ඒ project එක hide වුණා. ඒ කියන්නේ ඒක render වෙන්නේ නැහැ. ඒක skip වෙනවා. ඊට පස්සේ ඔයාලට හැකියාව තියෙනවා මේ project එක export කරගන්න. export කරන්න තියෙන්නේ මෙතන play button එක press කරන්න. ඒ වගේම ඔයාලට පේනවා ඇති මම මෙතන එකම project එක තමයි duplicate කරේ. ඉතින් මේ විදිහට duplicate කරලා export කරන project එකක් අපිට හැකියාව තියෙනවා එකවර render කරගන්න. example එකක් විදිහට අපි හිතමු මේක මම 4K settings හැදුවා. මේක 1080p හැදුවා කියලා. ඉතින් අපිට මේ result දෙකම එකවර out එකක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. මම හිතනවා ඒක අපේ වැඩ කාර්යක්ෂම කරගන්න ගොඩක් හොඳ option එකක් කියලා. ඒ වගේම තමයි මම නැවතත් මේ දෙකම stop කරනවා. මෙතන no කියන option එක දෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ මේ project දෙකම stop වුණා. නැවතත් මම මේක right click කරලා reset status ඊට පස්සේ අපි හිතමුකෝ මේ එකම project එකනේ අපි duplicate කරේ. ඉතින් මේ duplicate කරපු එකෙත් අපිට මේ දෙකම එකවර render වෙන්න අවශ්‍ය නැහැ. මොකද සමහර වෙලාවට අපේ performance issues තියෙනවා. දෙකක් render වෙන්න ගියාම ටිකක් වෙලා යන්න පුළුවන්. ඉතින් එතනදිත් අපිට හැකියාව තියෙනවා මෙතන duplicate කරපු එකක් skip selection දාගන්න. skip selection දාගෙන අපි මෙතන play එක press කරාට පස්සේ අපි example එකක් විදිහට අපි හිතමු මේක 1080p මේක 4K කියලා. අපි 1080p එක export වෙන්න පටන් ගන්නවා. ඉතින් ඔයාට 4K එකයි 1080p එකයි දෙකම අවශ්‍ය කරනවා නම් ඔයාට පුළුවන් මෙතන දෙකම select කරලා play button එක press කරලා export කරගන්න. ඉතින් මේ duplicate කරන option එක මම නම් ගොඩක් දුරට use කරන. අපි හිතමුකෝ sample එකක් බලන්න අවශ්‍යයි කියලා පුංචි කොටසක මේක කොහොමද 4K වලින් පේන්නේ කොහොමද මේක HD resolution එකෙන් පේන්නේ. ඉතින් ඒ වගේ අවස්ථාවල මම පුංචි පාර්ට් එකක්නේ මගේ ටයිම්ලයින් එකේ සිලෙක්ට් කරන්නේ. ඉතින් එතනදී මම මේ දෙකම සිලෙක්ට් කරලා දෙකම එකපාර එක්ස්පෝර්ට් කරගන්න. එතනදී මට ලොකු අවුලක් වෙන්නේ නැහැ. මොකද මම මගේ ටයිම්ලයින් එකෙන් පුංචි ප්‍රමාණයක් නිසා සිලෙක්ට් කරලා තින්නේ. ඉතින් මේ විදිහට ඔයාට රෙන්ඩරින් එක වෙන්න දාලා කිසිම ප්‍රශ්නයක් නැතුව නැවතත් Adobe Premiere එකට ඇවිල්ලා ඔයාට ඔයාගේ වැඩ ටික කන්ටිනියු කරගෙන යන්න පුළුවන්. මේක ගොඩක්ම වැදගත් වෙන්නේ අපි හිතමු මොකක් හරි ප්‍රොජෙක්ට් එකක් හරි දෙකක් හරි තුනක් හරි ඔයා වැඩ කරන
කරනවා ඔයාට මේ ටික ඩෙඩ්ලයින් තියෙනවාට ටග් ගාලා මේ ටික දෙන්න ඕන. ඉතින් අපිට පුළුවන් එක ප්‍රොජෙක්ට් එකක් එක්ස්පෝර්ට් වෙන්න දාලා ඊළඟ ප්‍රොජෙක්ට් එකේ වැඩ පටන් ගන්න ටග් ගාලා ඒකත් කරලා ඒකත් එක්ස්පෝර්ට් වෙන්න දානවා. අපිට තුන්වෙනි ප්‍රොජෙක්ට් එකකට උනත් යන්න හැකියාව තියෙනවා අපේ මැෂින් එකේ ස්පෙක් හොඳ නම්. ඉතින් අනිවාර්යෙන්ම කමෙන්ට් කරන්න මේ අද ඉගෙනගත්ත දේ ගැන ඔයාගේ අදහස මොකක්ද කියලා සහ ඔයා මේ ක්‍රමය ගොඩක් යූස් කරලා තියෙනවද නැත්නම් මේක පළවෙනි වතාවටද දැනගත්තේ සහ මේ ගැන ඔයාගේ අයිඩියා එක අනිවාර්යෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකට ඇඩ් කරන්න අමතක කරන්න එපා. ඉතින් මෙවැනි වීඩියෝස් ගොඩක් අපි මේ වෙද්දිත් කරලා තියෙනවා. ඔයාලට කරන්න තියෙන්නේ CREATIVEARTLK channel එක subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරන්න bell notification එක press කරොත් ඔයාලට හැකියාව තියෙනවා අපි කරන වීඩියෝස් ඉක්මනින්ම නරඹන්න. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් මම sign out වෙනවා. මම ස්ටීව් ෆර්නෑන්ඩස්. ඔයාලා හැම දිනෙකටම සුබම සුබ දවසක්.